හැමෝටම ලස්සන දවසක්. ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන අපේ බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එක. ඇත්තටම මේක අප්ලෝඩ් කරන්න නම් ටික කාලයක් ගියා. මොකද අපේ බර්ත්ඩේස් තියෙන පෙබරවාරි මාසේ. මං හිතනවා මමයි හස්බන්ඩ් හරි වාසනාවන්තයි කියලා. මොකද එයාගේ බර්ත්ඩේ එක තියෙන දවසකට පහවදා තමයි මගේ බර්ත්ඩේ එක තියෙන්නේ. ඉතින් අපිට සෙලිබ්‍රේට් කරනකොට කොස්ට් එක නම් කවර් කරගන්න පුළුවන්. ඒ නිසා තමයි මම කිව්වේ අපි හරි වාසනාවන්තයි කියලා. දෙන්නට දවස් දෙකක් තිබුණොත් ඉතින් ඒ දෙක දවස් දෙකක සෙලිබ්‍රේට් කරන්න එපැයි. හැබැයි ඉතින් මේක එකම දවසේ ඊට පහවදා කියන්නේ අපි දෙකම එකට තමයි සෙලිබ්‍රේට් කරේ. හැබැයි මේ පාර නම් ටිකක් විශේෂයි. මොකද අපි හැමදාම අපි දෙන්න තමයි අපි දෙන්නගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. අපි එළියට යන්නවත් එහෙම නැත්නම් යාළුවෝට ඉන්වයිට් කරන්නවත් හිතලා තිබුණේ නෑ. හැබැයි මේ සැරේ අපේ යාළුවෝ එකතු වෙලා අපිට සර්ප්‍රයිස් පාටි එකක් දුන්නා. මං දැනගෙන හිටියේ නෑ අපිට මෙච්චර ලස්සනට නිදහසේ අපිට ඕනි විදියට කාලා බීලා සින්දු කියලා නටලා එන්න තැනක් ඩුබායි වල තියෙනවා කියලා. ඒකේ නම තමයි The Pearl Lounge and Bar. ඉතින් ආයෙමත් කියන්න ඕන අපේ යාළුවෝ හැමෝටම ගොඩක්ම ගොඩක් ගොඩක් thank you අපිට මේ වගේ අපේ ලස්සන දවස අමතක නොවන දවසක් කරලා දුන්නට. ඇත්තටම අපේ ජීවිතේ අපි සර්ප්‍රයිස් වෙලා තිබුණේ නැහැ මේ තරම්. බර්ත්ඩේස් වලට අපි කේක් කපලා ඉතින් ඒ වගේ දේවල් කරාට ඒගොල්ලෝ ලස්සනට මේ දේ ඇරේන්ජ් කරලා අපිට හරි ලස්සන පාටි එකක් දුන්නා. ඉතින් එයාලට thank you කියන ගමන් මේක වීඩියෝ එකක් විදිහට අප්ලෝඩ් කරලා ඔයාලත් එක්කත් මේ මතක ෂෙයා කරගන්න අපි අමතක කරේ නෑ. ඉතින් ආයෙත් ලස්සන වීඩියෝ එකකින් එන්නම්. ඔයාලා හැමෝටම thank you. Dance for the last, my birthday.